நல்லா யோசிங்க. நம்ம சமூகத்துல இருக்கிற எல்லாருக்குமே ஒரு உணர்வு இருக்கணும். இறந்த ஒரு பணத்துக்கே பாலியல் வல்லுறவு பண்றாங்கன்னு சொன்னா நாளைக்கு இதே இங்க இருக்கிற பேஷண்ட் யாரையாவது ஒரு ஆளை புடிச்சு ரேப் பண்ணி முடிச்சிட்டு வலிக்கு விட்டு விழுந்தாங்கன்னு சொல்றது கூட இந்த நிர்வாகத்துக்கு சான்ஸ் இருக்கு. இந்த விஷயத்தை மூடி மறைக்கிறதுக்கு தான் எல்லாருமே ட்ரை பண்றாங்க. இருக்கிறவங்க எல்லாருமே கொஞ்சம் உணர்வோட சேர்ந்து இதை நிர்வாகத்துல தட்டி கேட்டீங்கன்னு சொன்னா நாளைக்கு இந்த மாதிரி விஷயம் நடக்காது. ஒரு பணத்தை வச்சு ரேப் பண்ணக்கூடியவனுங்க இந்த நிர்வாகத்துள்ளுக்கே இருக்கானுங்க அப்படின்னா மற்றவங்களுக்கு நாளைக்கு என்ன நடக்கும்? ஹாஸ்பிட்டல்ல எப்படி நம்பி வந்து இருக்கிறது? பெண்களுக்கு பாதுகாப்பு இல்ல, பெண்களோட பணத்துக்கும் பாதுகாப்பு இல்ல. அப்படின்னா யாராவது இறந்து போயிட்டாங்க அப்படின்னு சொல்லி சொன்னா நாங்க வந்து எங்க வீட்டுல இறந்தவங்க அப்படின்னு சொல்லி அந்த பணத்தோடய நாங்க இங்கே வந்து காலையில இருந்து இருக்க முடியுமா? இல்ல இறந்தவங்களோட பக்கத்துல இருக்கோம் அப்படிங்கறதுக்காக இருக்கவும் விடுவாங்களான்னு சொல்லுங்க. ये सत्य वගේ වෙලා ළමයි සුයිසයිඩ් අටෙන්ඩ් කරලා එයා ඇවිල්ලා මෙතන ඇවිල්ලා පෝස්ට්මාර්ටම් එකට ඇවිල්ලා තියෙනවා. ඒ ආපු ළමයි ඇවිල්ලා මේගොල්ලෝ පෝස්ට්මාර්ටම් ඔක්කොම ඉවර වුණාට පස්සේ ඇවිල්ලා ඉස්පිරිතාලේ වැඩ කරන කම්කරු 3 දෙනෙක් විතර එකතු වෙලා ඇවිල්ලා ඒක රෑ ඇවිල්ලා දූෂණය කරලා තියෙනවා ඒ බොඩි එක. එතකොට මේ වගේ ඇවිල්ලා සිදු වෙනවා නම් මේ ඉස්පිරිතාලෙන් ඉන්න කට්ටිය සාමාන්‍යයෙන් අමාරුවෙන් ආපු කට්ටිය ඉන්න ගෑනු කට්ටියට ඇවිල්ලා කිසිම අවස්ථාවක ඒගොල්ලන්ට ඇවිල්ලා මෙතන ඇවිල්ලා ආරක්ෂා තියෙන බව අපිට දැනෙන්නේ නැහැ. ඒ අන්ද අපි කියන්නේ මේ වෙනුවෙන් ඇවිල්ලා හොස්පිටල් ඇඩ්මිනිස්ට්‍රේෂන් එකෙන් ඇවිල්ලා මේ සම්බන්ධයෙන් විමර්ශන කරලා අපිට හොඳ තීන්දුවක් අරන් දෙන්න ඕනේ. විමර්ශන කරලා මේගොල්ලෝ ඒක අරන් දෙන්න ඕනේ. විමර්ශනය පටන් ගත්තා කියලා කිව්වනේ. විමර්ශන පටන් ගත්තද කියලා අපි හරියට දන්නේ නැහැ. පොලිසියට බාර දෙන්න ඕනේ. පොලිසිය මාර්ගයෙන් මේක විසඳන්න ඕනේ. පොලිසියට බාර දෙන්න ඕනේ. මෙතන ඇවිල්ලා ඉක්වාරි කරලා ඒක හරියන්නේ නැහැ. සුමානයක් බැලුවා. තාම මොනවද කරන්නේ නැහැ. ඒ දූෂණ කරපු සියා පොලිසියට කම්ප්ලේන්ට් කරන්න ඕනේ. මේ ඉස්පිරිතාල ඇඩ්මිනිස්ට්‍රේෂන්